අයිබෝන් Perfect Start YouTube channel එකට අදත් අපි ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද දවසේ lesson එක අපි අරන් ඉන්නේ අලුත් දවස් පහක්. ඉතින් මේ දවස් පහත් ඔයාලට පුළුවන් practice කරන්නට ඔයාලගේ දිව කට ඒ වගේම ඔයාගේ මනස train කරන්නට මේවා උපයෝග කරගන්න පුළුවන් මේ dialogue නැවත කියවීම තුළින්. ඉතින් අපි මේක special lesson එකක් කරන් ගන්නවා lesson number 5. ඉතින් ඒ lesson number 5 එකේ අපි කියලා දීලා තියෙනවා මේ dialogue කයි අපි පාඩම් කරන්න ඕනි. ඒ වගේම මේ dialogue කොහොමද practice කරන්න ඕනි. ඒ වගේම මේවා શબ્ද නගා කියවීම තුළින් තමයි spoken English හදා ගන්න පුළුවන් කියන එක හරියටම පැහැදිලි කරලා අපි මේ විශේෂ පාඩමක් විදියට ඔයාලට ගෙනත් දීලා තියෙනවා. ඉතින් අද දවසේ අපි සූදානම් තවත් dialogue පහක් ඔයාලට මේ ආකාරයට ගෙනල්ලා දෙන්නට. ඉතින් මතක් කරනවා මේ dialogue පහත් ඒ විදිහමයි. ඒ වගේම මේවත් නැවත කියවන්න ඕනි, උත්සාහයෙන් කතා කරන්න ඕනි. ඒ කතා කිරීම තුළින් ඔයාලට කියවලා දෙනවා spoken English කතා කරන්න ඉගෙන ගන්නට. අපි බලමු අද දවසේ අපි ඔයාලට ලබා දෙන dialogue මොනවද කියලා. අද දවසේ අපි ඔයාලට ලබා දෙන පළවෙනි dialogue එක ලිපිනයක් තියෙනවා මට කියන්න පුළුවන්ද? ලිපිනයක් තියෙනවා මට ඒක කියන්න පුළුවන්ද කියලා මට ප්‍රශ්නයක් අහන්න ඕනේ. එතකොට මේ can කියන එක තමයි අපි මේකත් පාවිච්චි කරන්නේ. can කියන්නේ දෙය අපි වාක්‍යයක මැදට දාලා තිබුණොත් ඒක ප්‍රශ්නයක් නෙමෙයි. නමුත් වාක්‍යයක පුළුවන්ද කියලා අහනවා නම් ඒක වාක්‍ය මුලට අපි යොදන්න ඕනේ. Can I ask an address? Can I ask an address? Can I ask an address? ලිපිනයක් තියෙනවා මට කියන්න පුළුවන්ද? මේ ask කියන එක can I ask කියන එක ask කියන්නේ verb එක මේකේ ask කියන එක ඔබට කියන්න පුළුවන්. කියන්න කියන එකටත් පාවිච්චි කරන්න පුළුවන්. අහන්න කියන එකටත් පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ අර්ථ දෙකක් තියෙනවා. ලිපිනයක් තියෙනවා මට කියන්න පුළුවන්ද? Can I ask an address? Of course. Where will you go? Of course, where will you go? අනිවාර්යෙන්ම කියන්නම්. ඔයා කොහෙටද යන්නේ? right අපි ඊළඟට යනවා අපේ dialogue අංක 2ට. අපිට අහන්න ඕනි ප්‍රශ්නයක් බස් නවත්තන තැන කොහෙද තියෙන්නේ කියලා. අපි ඒක ඉංග්‍රීසියෙන් අහන්න මෙන්න මේ විදිහට. Where is the bus stop? Where is the bus stop? අපිට බස් රථ නවත්තන ස්ථානයට යන තැන අපිට කියන්න පුළුවන් පාර දිගේ යන්න මීටර 200කින් වමට හරවන්න කියලා අපිට කියන්න පුළුවන්. පාර දිගේ යන්න ඔයා ගිහිල්ලා මීටර 200කින් වමට හරවන්න. මේක අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? Go along the road after 200 meters turn left. After 200 meters turn left කියලා අපිට ඒකට රිප්ලයි කරන්න පුළුවන්. අපි නැවතත් ප්‍රශ්නයට යන්න. Where is the bus stop? Go along the road after 200 meters turn left. Turn left. වමට හරවන්න. right. මුලට ගියොත් where is the bus stop කියලා කියන්නේ බස් නවත්තන තැන කොහේද? go along කියලා කියන්නේ දිගේ. go along the road කියලා කියන්නේ පාර. road කියලා කියනවා පාරට. go along the road කියලා කියන්නේ පාරට. after 200 meters මීටර 200කට පස්සේ turn left වමට හරවන්න. right අපි යනවා ඊළඟට අපේ dialogue එක විතර. අපි ඊළඟට අහන්නේ වගේ මේ dialogue එකේ අපි අහනවා පොලිසිය කොහෙද තියෙන්නේ? පොලිසියක් කොහෙද තියෙන්නේ? අපි ඒක ඉංග්‍රීසියෙන් අහන්නේ where is the police station? Where is the police station? Where is the police station? පොලිසිය තියෙන්නේ රුවන්වැල්ල ටවුන් එකේ අසල කියලා අපිට කියන්න පුළුවන්. There is a police station near to the රුවන්වැල්ල town. There is a police station near to the රුවන්වැල්ල town කියලා අපිට ඒකට රිප්ලයි කරන්න පුළුවන්. ඒකට යම් ස්ථානයක යම් දෙයක් තියෙනවා නම් අපි ඒකට කියනවා there is කියලා. near කියලාගෙන පදේ අපි භාවිතා කරේ අසල කියන එකට. අසල ළඟ ඒ පාත කියන එකට තමයි near කියලා භාවිතා කරලා තියෙන්නේ. There is a police station near to the රුවන්වැල්ල town. Near to the රුවන්වැල්ල town කියලා අපිට උත්තර දෙන්න පුළුවන්. පොලිසියක් රුවන්වැල්ල town එක අසල තියෙනවා කියලා. right. අපි යම් ඊළඟ අපගේ dialogue එක වෙතට. right අපි යනවා ඊළඟ dialogue එක වෙතට. ඊළඟ dialogue එකෙන් අපි අහන්නේ ඔයා මොකක්ද හිතන්නේ කියලා. ඔයා මොකක්ද හිතන්නේ? අපි ඒක අහනවා මෙන්න මේ විදිහට. What do you think? What do you think? What do you think කියලා කියන්නේ අපි ඒක what do you think නෙමෙයි අපි අහන්න ඕනේ what do you think? What do you think? ඔයා මොකක්ද හිතන්නේ? ඔයා මොකක්ද හිතන්නේ කියලා අහන්නේ අපි what do you think? What do you think? ඊට පස්සේ අපි ඒකට ආන්සර් කරනවා. අපි ඒකට රිප්ලයි කරනවා
Yes, I think you must come with us. Yes, I think you must come with us. You must come with us. මේ must කියලා කියන්නේ යුතුයි කියන එකට. You must come with us කියලා කියන්නේ ඔයා අපිත් එක්ක පැමිණිය යුතුයි කියන එකට. ඒතකොට yes, I think ඔව් මම හිතනවා you must come with us. ඔයා අපිත් එක්ක එන්න ඕනේ කියලා මම හිතනවා. ඒ කියන්නේ ඔයා අපිත් එක්ක පැමිණිය යුතුමයි කියලා මම හිතනවා කියන එකයි ඒ වාක්‍යයෙන් මේ විදිහට කියන්නේ. අපි ඊළඟට අපේ ඩයලොග් එක වෙතට ඊළඟ ඩයලොග් එකේ මම අහනවා ඊළඟ ඩයලොග් එකේ අපි තියෙනවා අපි අහන ප්‍රශ්නේ තමයි ඒකට කීයක් වියදම් වෙනවද? ඒකට කීයක් වියදම් වෙනවද? How much does it cost? How much does it cost? How much does it cost කියලා කියනවා. ඒකට කීයක් වියදම් වෙනවද? How much does it cost? How much does it cost? How much කියලා කියන්නේ කොච්චරක්ද? සාමාන්‍ය මුදලක් වගේ අහනවා නම් අපි කියනවා how much කියලා. යම්කිසි පිරිසක් වගේ අහනවා නම් අපි කියනවා how many කියලා. How much does it cost කියලා කියනවා. ඒකට කීයක් වියදම් වෙනවද කියලා. එතකොට අපි මේක කියනවා උත්තරේ දෙනවා සමහර විට ඩොලර් 100ක් විතර යනවා. සමහර විට ඩොලර් 100ක් විතර කියලා. සමහර විට කියලා කියනවා අපි sometime කියලා. sometime කියලා කියනවා. ඒක සමහර විට කියන්නේ අපි අනාගතයේදී කියන නිසා අපි ඒක will කියන එක පාවිච්චි කරන්න ඕනේ. අපි ඒක will දාලා කතා කරොත් එහෙම ඒක කියන්නේ මෙහෙමයි. Sometime it will be $100. Sometime it will be $100. ඒක අපි ඒ විදිහට තමයි කියන්නේ. අපි නැවත වාක්‍ය වලට යනවා. How much does it cost? How much does it cost? How much does it cost? ඒකට කීයක් වියදම් වෙනවද? cost එක කියලා කියන්නේ වියදමට. ඒකට කීයක් වියදම් වෙනවද කියලා අපි අහනකොට අපි අහනවා how much කියලා. කොච්චරක් වියදම් යනවද? How much does it cost? ඒක මෙච්චරක් විතර වේවි. මේ වගේ මුදලක් යාවි කියලා කියනකොට ඒක future tense එකෙන් එනවා. ඒකට අපි ඒක කියනවා sometime it will be $100. Sometime it will be $100.